ඔන්න ගයිස් ටී-ෂර්ට් වගයක් ඇවිල්ලා තියෙනවා නම්බර්ස් ගහපු එකකින්. ඒකත් එක්කම බොටම් එකක් ඇවිල්ලා තියෙනවා ඩබල් පොකට් එකෙන්. ඔන්න තියෙනවා ඉතින් ඔය ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. මං ඒකත් ඔයාලට කඩලා පෙන්නන්නම්. ඒකම 4000යි වෙන්නේ ගයිස්. මේක තමයි නම්බර්ස් ගහපු ටී-ෂර්ට් එක. පලස්තීන එකෙන් ඇවිල්ලා තියෙන මේ පාර. අංක 68. අලුත් ඩිසයින් එකක්, ලස්සන ඩිසයින් එකක්. හොඳ මැටීරියල් එකකින් රුපියල් 4000යි වෙන්නේ. මං ඔයාලට බොටම් එකක් පෙන්නන්නම්. මේ තියෙන බොටම් එක. ඒකත් අලුත් ඩිසයින් එකකින් ඇවිල්ලා තියෙන්නේ. හොඳ මැටීරියල් එකකින්. මේ විදිහට තමයි පොකට් එක තියෙන්නේ. පොකට් එක අලුත්ම ඩිසයින් එකකට ඇවිල්ලා තියෙනවා. මේ පිටිපස්සේ.